හෙලෝ කොහොමද හැමෝම හොඳින් සතුටින් පරිස්සමෙන් ඇති කියලා මං හිතනවා. ඉතින් සති දෙකක් පුරාවටම මට වීඩියෝ එකක් ගේන්න බැරි වුණා. ඒකට හේතුව තමයි මං හරියට ප්‍රොඩක්ටිව් විදිහට වැඩ කරපු නැති එක. පළවෙනි සතියේ ගෙවුණ විදිහත් එක්ක තමයි දෙවෙනි සතිය කන්ටිනියු වුණේ. ඉතින් හැමදාම කම්මැලිකමින් ඉන්න බෑනේ වැඩ කරන්නේ නැතුව. ඒ හින්දා මම try කළා අලුත් ස්ටඩි ටිප්ස් ටිකක්. ඒ වගේ හරි කියපු ඒවා ටික මං හිතුවා ඔයාලත් එක්කත් මේ වීඩියෝ එකෙන් ෂෙයා කරගන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. පේනවනේ මගේ මුළු මේසෙම හැඩි වෙලා. ජෑම් බෝතල්ද චොක්ලට් කාපු කොලද අරවද මේවද හැමදේම මේසෙ උඩ. ඉතින් මුලින්ම මං කරේ ස්ටඩි ටිප් එකක් විදිහට මේ ඔක්කොම අස් කරලා ක්ලීන්වට මේසෙ හදාගත්ත එක. ඇත්තටම අපේ මොලේට දෙයක් යනවා නම් ඒ කියන්නේ හරියට පිළිවෙලකට වැඩ කරන්න හිතෙන්නේ අපි වටපිටාව පිරිසිදුවට ඒ වගේම හරිම නිදහස් නම්. ඉතින් මං හිතනවා මුලින්ම මෙහෙම පටන් ගත්තොත් හොඳයි කියලා. හැබැයි මෙහෙම දේකුත් තියෙනවා. දවස මස් කරලා හෙටම පටන් ගන්නවා කියලා හිතුවොත් ඒක කවදාවත් වෙන්නේ නැති වැඩක්. ඉතින් ඒ හින්දා ටක් ගාලා Tamanට පුළුවන් ඉක්මනට කාර්යක්ෂමතාවයකින් වටේ පිටේ තියෙන දේවල් ටික පොඩ්ඩක් සුද්ධ කරලා වැඩ පටන් ගන්න එක තමයි හොඳම දේ. ඉතින් මේ දවසේ මට හිතුණු එක සිතුවිලි තියෙනවා. හැබැයි එකක් තිබුණා ඒකට මං නිතරම බය වුණු. ඒක තමයි කවදා හරි දවසක මට මාවම කණ්ණාඩියක් ඉස්සරහට ගිහිල්ලා පරාජිතයෙක් වගේ දකින්න වුණොත් මම මොකද කරන්නේ? ඔන්න ඔය හැඟීම ආව නිසාම තමයි මම වැඩ කරන්න ඕනි කියලා හිතුවේ. හරි. දැන් ඔන්න මගේ මේසෙ හරි. ඉතින් මේ පෑන් දෙක තුනක් තියෙන පොඩි හෝල්ඩර් එකයි ඒ වගේම අපේ අම්මගේ මෙන්න මේ ලස්සන ෆොටෝ එක. අනිත් එක තමයි ප්ලෑන් එකක් හදාගන්න එක. ඩේ ටු ඩේ ප්ලෑන් කරන්න මෙන්න මේ වගේ පොඩි නෝට්බුක් එකක් මං තියාගෙන ඉන්නවා. ඉතින් මේ තියෙන්නේ මං ඉස්සර ප්ලෑන් කරපු විදිහ. ඒ මං සති දෙකක් තිස්සේ හරියට වැඩ කරේ නෑනේ. ඒ හින්දා මම හිතුවා දැන් ටාස්ක් 3-4ක් පොඩි දේවල් ටිකක් විතරක් දාගෙන වැඩ කරන්න ඕනි කියලා. ඉතින් රිෆ්‍රෙෂ් වෙන්නත් එක්ක ඒ වගේම මොලේට යන්න ඕනි. ගොඩක් වැඩ නෑ අපිට ටිකයි වැඩ තියෙන්නේ කියලා මොලේටත් පොඩි සතුටක් දෙන්න ඕනි. ඒ හින්දා තමයි මම ටාස්ක් 2-3ක් වගේම විවිධත්වයක් දෙන්න මේ සබ්ජෙක්ට් තුනෙන් වැඩ කරන්නේ පැය ගානේ වගේ. ඉතින් එතකොට අපි ඒ ගෝල් එක හරියට ඒ ටාගට් එක හරියට අචීව් කරගත්තොත් ඉස්සරහට වැඩ ටික කරන් යන්න ලේසි වෙනවා. මොකද අපිට අලුත් බලාපොරොත්තුවක් හැදිලා මම වැඩ කරලා 3ක්ම කරලා ඉවරයිනේ කියලා. අනිත් එක තමයි යන් ළමයි නම් හැමෝම කරන දෙයක් කලර් පෙන්ස් යූස් කරන එක, හයිලයිට්ස්, එතකොට පැටිග්ලම් වගේ දේවල්. මේ දේවල් ඇහැට ගොඩක් ආකර්ෂණීය වෙන දේවල්නේ. අනිත් එක තමයි කලර් A4 sheets, එතකොට ස්ටිකි නෝට්ස් වගේ දේවල් පාවිච්චි කරලා Tamanට ගැළපෙන ෂෝට් නෝට් සමරි හදාගන්න එක. මේවා හදන්න ඩීප් ෆෝකස්ඩ් එකක් දෙන්න ඕනේ නෑනේ. ඇත්තටම එහෙම පටන් ගත්තාම චුට්ට වෙලාවක් යනකොට අපි හුරු වෙනවා ඒ වැඩේට. ඇත්තටම කම්මැලිකම කියන්නේ අපිට වැඩේ කරන්න තියෙන කම්මැලිකමම නෙවෙයි, වැඩේ ඇතුළට ගියාම තමයි තේරෙන්නේ මේක එච්චර අමාරු දෙයක් නෙවෙයි කියලා. එළියේ ඉඳන් බලන නිසා තමයි හැම ප්‍රශ්නයක්ම ඇති වෙන්නේ. අනිත් එකත් හැමෝම පාවිච්චි කරන ස්ටඩි ඇප්ස් ගැන. ස්ටඩි ඇප්ස් ගොඩාක් තියෙනවා හදලා හැමෝටම ගැලපෙන විදිහට. ෆෝරෙස්ට්, ස්ටඩි බනි, එතකොට මෙතන තියෙන තව ඇප්ස් තියෙනවා මේ වගේ ගොඩක් ඒවා දැනටමත් ඔයාලා පාවිච්චි කරනවා ඇති.
ඉතින් මම පාවිච්චි කරන ඇප් එක ගැන මම ඔයාලට චුට්ටක් කියන්නම්. ෆෝකස් ටු ඩු ඇප් එක. මේකේ පොමඩරෝ ටෙක්නික් එකට තමයි කරන්නේ. ඉතින් මං කම්මැලිකමේ ඉඳලා ලොකු ටාස්ක් එකකට මට වැඩ කරන්න බෑනේ. ඒ නිසා විනාඩි 25න් 25ට මම මේ ටාස්ක් එක කරන්න ඕන නිසාම මේ ඇප් එක ආයෙත් ඩවුන්ලෝඩ් කරගත්තා. පොඩි MB ගාණක් මට වියදම් වුණේ. ඒත් එක්කම මේකට අපිට ඕන නම් විනාඩි 25න් 25ට ටයිම් එක තියන්න නැතුව අපිට ඕනි වෙලාවක් එක ටයිම් තියන්නත් පුළුවන්. ඒ වගේම මේකේ හොඳ white noise තියෙන ඒවත් තියෙන අපිට ඕන නම් යූස් කරන්න පුළුවන්. ඒ වගේම notifications off කරන්නත් පුළුවන්. තව forest app එකේ වගේම අපිට plants grow කරන්නත් පුළුවන්. ඒ වගේම මේකේ daily වගේම වීක්ලි නැත්නම් මන්ත්ලි අපිට අපේ වැඩ කරපු එකේ ඇවරේජ් එකක් දෙන හොඳ ක්වොලිටි එකකට හැදුණු ඇප් එකක්. ඒ වගේම ඒක විතරක් නෙවෙයි ස්ටඩි ගෲප්ස් ගොඩාරියක් තියෙනවා මේකේ. අපිට උනත් හදාගන්න පුළුවන් අපේ යාළුවොත් එක්ක එකතු වෙලා වැඩ කරන්න. ඉතින් ගොඩාක් වෙලාවට මේක කම්පිටිටිව් එක හදාගන්න වගේ දේවල් වලට ගොඩක් උදව් වෙනවා. ඉතින් ඒ හින්දා මේ ඇප් එකත් යූස් කරලා බලන්න. හැබැයි මේවයි වාසි වගේම අවාසිත් තියෙනවා. අවාසි ගත්තොත් මේක දිගින් දිගටම පාවිච්චි කරද්දී අපි ෆෝන් එක පාවිච්චි කරනවා වැඩි වෙනවා. එතකොට හැම වෙලේම data use කරන්න වෙනවා. ඒ වගේම එතකොට අපිට හරියට focus වෙන්නේ අපි කරන වැඩේ. ඒ නිසා අර වැඩේ continue කරන් යන්න පොඩ්ඩක් පුෂ් එකක් විදියට මේ app එකක් පාවිච්චි කරන එක හොඳයි මම නම් හිතන්නේ. පෞද්ගලිකව ගත්තාම මට නම් බෑ එක දිගට ෆෝන් එකක් පාවිච්චි කරන ගමන් වැඩ කරන්න. අනිත් එක තමයි චිත්‍ර ඇසුරින් බයෝ වගේ එකකට නම් ගොඩක් එෆෙක්ටිව්. ගොඩක් එෆෙක්ටිව් කියන මම දැනටමත් කරනවා මේක. ඒ කියන්නේ චිත්‍රات එක්ක වැඩ කරන එක සහ ප්‍රශ්න විදිහට අපි පාවිච්චි මොකක් හරි කියවන ඡේදයක් තියෙනවා නම් ඒක ප්‍රශ්න විදිහට හදලා ඒවයි උත්තර හොයලා ලියන එකත් ඇත්තටම කම්මැලිකමේ ඉන්නේ නැතුව දිගටම කරන් යන්න පුළුවන්. ඊළඟට මම ඔයාලත් එක්ක කියන්න යන්නේ golden tip එකක්. මේකෙන් තමයි ඇත්තටම මම වැඩ කරන්න පටන් ගත්තේ 2 minutes method එක. ඔයාලත් දන්නවා ඇති. මේක හැබැයි මම පාවිච්චි කරේ වෙන විදියකට. 2 minutes method එක ගත්තාම විනාඩි 2ක් ඇතුළත උදාහරණයක් විදියට ගත්තොත් මේ මිනිස් ජීවන ක්‍රියායාමනය ගත්තොත් ඒකේ කොටස ඒ විනාඩි 2 ඇතුළත ටාගට් කරලා පාඩම් කරලා ඉවර කරන එක තමයි කරන්නේ. ඒක එදාට නවත්තලා දවස් 3-4ක් එක දිගට කරොත් ඒක පුරුද්දක් වෙනවා. ඉතින් මං එහෙම කරන්නේ නැතුව මට එහෙම කරන්න වෙලාවක් නැහැ නේද? කොහොම හරි මම වැඩ පටන් ගන්න එකනේ මගේ පරමාර්ථය වෙන්නේ. ඉතින් ඒ හින්දා මම විනාඩි 2ක් ඇතුළත පොඩි කොටසක් තෝරගෙන වැඩ කරන්න පටන් ගත්තා. එහෙනම් ඉතින් දැන් කම්මැලිකමේ නැතුව වැඩ පටන් ගන්න ගිහිල්ලා. good luck හැමෝටම. මම සෙනී.